Ambattu district apeksaka vaidya sandarbhan madrasika sahodariya e aitihasika janata rally aamantrane kale deyavara mavurune piyurune sahodara sahodareni Ambattu district jaathika janabalamege prabala apeksaka laistu edirpak karthibena eyat ema laistuwa vivida vruthiyavedin ugatun buddhimatun niyojane karun labanawa e athurin Memohote janata rally aamantrane karanata aaradhana karanawa jaathika janabalamege Ambattu district apeksaka hitapu palas sabha mantri Atula Wedagoda sahodarayata Vedikawata wedima kara sitina Jatika Bhikshu Peruwune Sabhapati api Hambattu Disthrikke e wage Bauddha Kadowuttu Samayojaka Gallawira Purana Viharasthane api Nayaka Hamduruwan Beragama Vimala Buddhi Hamduruwan Pradhanawa inna Siluma Wedamakata Sitina Gauravani api Hamduruwan Wahanselage Avasarai e wagema api Anikut Maulithumanla Pujakathumanla athulu Siluma Ape anikut puja ketumalangin awasarai. Ewagem ape pakshe pradhana leka madaraniya Tilli Sulla sahodareya. Ewagem elemena parlamentu metuwarane Ambattu district nayakathwaya dena ape hitapu parlamentu mantri Niha Galappatti sahodareya pradhanawa inna ape apeksha kandayame sahodara sahodariyan athulu vedikawa inna siluma adaraniya sahodara sahodariyangin awasarai. Ewagem me avasthawa rasula inna ape district ekek adaraniya ammala thaathala sahodara sahodariyan oba siludaragama avasarai. Ada Tangala nagarayata me maha wæsi madde oba metenta eka rashi wenakota api ithama jayagrahi widiyata obe muhunu me pahuge sathi deka thunaka indala udyogen me dawase Tangalata enna ona kiyana paniwidaya Api aragane yaddi ewenin sedi pehadunu chanda deepu nodeepu pahuge janadhipati mathiwarane wenuwen esada appakapa wicca silu denama ekata ekathu wela rate me wicca wenasa hadawathima bara aragena esada ilanga piyawara wenuwen eken elabena parlamentu mathiwarane jayagrahanaya jaathika janabalawegeta laba di yutui kiyana istira adhisthanaya sahithawa ඒ වෙනුවෙන් ශක්තිය එකතු කරන තමයි මගේ ආදරේ අම්මා තාත්තලා සහෝදර සහෝදරියන් අද මේ මොහොතේ කරාශිලා ඉන්නේ. අපි හිතනවා අපිට විශ්වාසයක් තිබුණා පහුගිය ජනාධිපති මැතිවරණ වෙනකොට මේ රටේ ක්‍රමානුකූලව අපි හැමදාම කතා කරපු ලස්සන ජීවිතයක් අපිට ලස්සන පොහොසත් රටක උරුම කරගන්න තියෙන සිහිනය පාන පක්ෂ අපි මොන මොන විදිහට බෙදලා හිටියා වුණත් Ape hema hadawata kuruti buna ape muna andu pat karat muna nayakek ta chanda dunnat ape muna chanda ekadi ape chanda palata giya unath e deepu hema chanda ekama watinakama thibune me rata lassana wei namuth sahana kaalayak giya tamai e sandaha ape balagena hitiya tamai namuth darunu aarthika samaajika sanskrutika wasen hema patthenma kadaagena wedichcha desheka Ambattu district janathawa widiyata eyin විශාල වශයෙන් විශාල පීඩාවක් අත්පත් කරගත් ප්‍රජාවක් විදිහට අපි ඇතවසිම ගත්තොත් මේ දිස්ත්‍රික්කය ඇතුලේ අවතැන් වුණා. හැබැයි අපි දැක්කම මෑත කාලේ අපි කාටත් විශාල බලාපොරොත්තු ගෙනාපු යුද්ධයෙන් පස්සේ මේ Ambattu district තමයි මේ රටේ ආර්ථිකයේ වැඩිම පංගුව සම්බන්ධ වෙන ඒ වගේම ආර්ථික සඳහා වැඩිම දායකත්වය දෙන ඒ ප්‍රතිලාභ ලබන ජනතාව බවට පත් වෙන කියන විශ්වාසය සහිතව අපි ඡන්ද ගණනාවකට පහු කරා. ඒ වෙනුවෙන් පාර්ලිමේන්තුවට පළාත් සභාවට ප්‍රාදේශීය සභාවට ඒ වගේම විධායක ජනාධිපති කියන මැතිවරණ හතරක් වෙනුවෙන් අපි ශක්තිමත් බලයන් එකට එකතු කරලා දුන්නා. ඒ අතරේ Ambattu වරාය හැදුන ජාත්‍යන්තර වරාය අපිට ඒ වගේම අපිට මත්තල ගුවන්තොටුපළ ගුවන්තොටුපළක් හැදුනා. ඒ වගේම අපිට සම්බන්ධ ශාලා මල්වතු ඒ වගේම අපිට සෆාරි උද්‍යාන
ක්‍රිකට් ක්‍රීඩාංගණය ඇතුළු දෙවැත්ත ව්‍යාපෘති අපි ඇස් ඉස්සරහා මේ හැම මැතිවරණයකටම එනකොට අපි හිතුවා හම්බන්තොට දිස්ත්‍රික්කේ තමයි මේ රටේ සංවර්ධිතම දිස්ත්‍රික්කේ වගේම එවැනි එහි ඵල ලබන ශක්තිමත්ම ආර්ථික හිමිකම් කියන ජනතාව ඉන්න නිසා රැකියා ආරක්ෂා ප්‍රශ්නයේ සිට අපිට ආර්ථිකය සම්බන්ධයෙන් කිසි බයක් තිබුණේ නැහැ අපේ දරුවට මෙතන තමයි තැන මෙතන තමයි රස්සාව ඉතින් අපි ඒ බලාපොරොත්තු මැද්දේ අපි හිතුවා අපේ දරුවා වැඩ කරන්නේ රස්සාව කරන්න වෙන කොතරවත් නෙවෙයි හම්මතර වරායේ මත්තල ගුවන්තොට පොලේ ඒ නිසා මේ ඔක්කොමත් එක්ක සිහින මැද්දේ අපේ දරුවගේ අනාගත යහපත් වෙන්න අපි ඒ වෙනුවෙන් මේ නායකයෝ ඒ වගේම අපේ පාලකයෝ ඇතිතරම් ඒ ශක්තිමත් ජනවරමකින් පත් කරලා අවසාන 2022 අප්‍රේල් මාස වෙනකොට නිලවසෙන් ප්‍රකාශයට පත් වෙනවා ලංකාව කියලා කියන්නේ අපි අසාර්ථක වෙච්ච ණයගවා ගන්න බැරි බංකොලොත් වෙච්ච රාජ්‍යයක් කියලා අපේ මහා බණ්ඩාගාරයේ හිස් ඊට පස්සේ අපි කාටවත් මෙතනින් එහාට නැවත මේක ගොඩ ගන්න බැරි තරම් වේ හැම පැත්තෙම කඩාගෙන වැටුණු අසාර්ථක වෙච්ච මිනිස්සු විදිහට අපේ ජීවිතවලට ඒ බලාපොරොත්තු ඇස්සේ ආයි නැවත ඉඩක් නැති වෙන විදිහට මේ හැම දෙයක්ම විනාශ කරන පරිසරයක අපිට අලුතෙන් හිතන්න සිද්ධ වුණා අලුතෙන් අපිට එකට එකතු වෙලා වැඩ කරන්න සිද්ධ වුණා ඒ නිසා අපි කියනවා අන්න ඒ සඳහා ජාතික ජනබලවේගය කලින් ජනතා විමුක්ති පෙරමුණ විදිහට අපි නිහඬව අපිට සහෝදරයා මේ දිස්ත්‍රික්කේ පළමු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා විදිහට පාර්ලිමේන්තු නියෝජනය කරමින් මේ දිස්ත්‍රික්කේ සැබෑ සංවර්ධන වෙනුවෙන් අපි ගත යුතු ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් අපි කතා කළා පළාත් සභාවේ ප්‍රාදේශීය සභාවේ අපිට ලැබුණු හැමතැනම අපි කතා කළා නමුත් අපේ හඬ ඔබ දන්නවා අපේ හඬ ඉච්චර ප්‍රබල වුණේ නැහැ ඒ නිසාම අපේ හඬ දුබල නොවුණත් අපි ශක්තිමත් ස්ථාවර රඳවගෙන හිටියා අපේ වැඩපිළිවෙල අපේ ප්‍රතිපත්තිය කවදක හරි මේ රට ඇතුලේ අපිට අනිවාර්යයෙන්ම පැල කරන්න පුළුවන් අපි කියන මේ පණිවිඩ විශ්වාස කරන ජනතාව සැබෑවටම මේ ඇත්ත සත්‍ය තෝරා ගන්න දවසක් අපිට එනවා ඒ නිසා අපිට ඉවසන්න වෙනවා අපි කැප ක්‍රීම් කරා පරිත්‍යාග කරා දරා ගැනීම කරා හැම පැත්තෙම ඒ සඳහා අපි පන්නරය අරගෙන ඒ වෙනුවෙන් අපි විශ්වාසය හදාගෙන අපි ශක්තිමත්ම දේශපාලන ව්‍යාපාරයක් විදිහට ජාතික ජනබලවේගය අපි සංවිධානාත්මක දේශපාලන ව්‍යාපාරයක් බවට රටේමපත් කරද්දී හම්බන්තොට දිස්ත්‍රික්කයේ අපි ජාතික ජනබලවේගය අපි ඒ සඳහා වෙච්ච දැවැන්තම කඳවුර බවට ජනතාවගේ විශ්වාසනීයම දේශපාලන ව්‍යාපාරේ බවට පත් කරන්න පුළුවන් වුණා පහුගිය ජනාධිපති මැතිවරණයේ නේද ඒ ආසන්නයේ ඉන්නකොට ඒ නිසා අපි විශ්වාස කරන සහෝදරනේ මේක එක රාත්‍රියකින් වෙච්ච වෙනසක් නෙවෙයි එක දවසකින් වෙච්ච වෙනසක් නෙවෙයි හැබැයි ක්‍රමානුකූලව මේ වෙනස අපි දැක්කා හැම හදවතකටම හැම මුහුණකටම එළිය ගේනවා හැම හදවතක්ම කතා කරනවා ඒ නිසා නිලට කොලට අවුරුදු 76ක් පුරා මේ ගෙවි ගිය කාලේ පුරා වෙච්ච අත්තරදී නිවැරදි කරගෙන නිශ්චිත වැඩපිළිවෙළ ප්‍රතිපත්තියක් මත මෙරට හදන්න ඕන කියන තැනට වෙච්ච ජාතික ජනබලවේගයේ වැඩපිළිවෙළ පිළි අරගෙන තමයි පහුගිය 21 වෙනිදා අපේ රටේ මුල් පුරවැසියා විධායක බලතල සහිත ධූරයේ වාකීම ඒ වැඩපිළිවෙළට නායකත්වය දෙන අනුරුදි සානකසේවර බාර දෙලා හම්බන්තොට අලුත් කුඩු දෙක යුගයක් වෙනුවෙන් ඒ වෙනසක් වෙනුවෙන් වෙච්ච බලාපොරොත්තුව අතදගත් ඔබ ශක්තිමත් වෙනුවෙන් තවදුරටත් ශක්තිමත් සංවිධානය වෙමින් පහුගිය මැතිවරණේ අපිට සුවිශේෂ ජයග්‍රහණයක් ලබලා දුන්නේ හම්බන්තොට ජනතාව සූදානම්ගේ වෙනසට රට අලුතෙන් හදන කුඩුද යුගයට ඒ වෙනසට සූදානම් කියන පණිවිඩ ඔබේ පැත්තෙන් අපි විශ්වාස කරන සෞඛ්‍ය රටට දුන්නේ ඒ විදිහට අපි එක පියවරක් දැන් අවසන් කළා දෙන්නේ අපේ පැත්තෙන් කිව්වොත් නේද අපි ඉඩම අරගෙන තියෙනවා අවුරුදු 76ක මේ විශාල අපිට තිබුණා නඩුවක් බේර ගන්න හැබැයි ඒ ඉඩම හිමි වෙන්න ඕනේ ඇත්ත ඉඩමේ අයිතිකාරට හම්බුනේ නැහැ හැබැයි නිලවසෙන් අපිට ඉඩම හම්බ වෙනවා හැබැයි දැන් ඉඩම අපි ගත්තට පස්සේ අපිට තව වැඩක් තිබෙනවා තමයි නේද මේ ඉඩමට හොඳ වැට කඩුල්ලක් දාලා මෙර වැට ගහලා ගේට්ටුවක් දාලා අපි අවුරුදු 5 වැඩපිළිවෙල අපි පටන් ගන්න ඕනේ අපි කොහොමද මේක හදන්නේ අන්න ඒ වෙනින් අපට වැට ගහලා අපිට ගේට්ටුවක් දාන්න අපිට තිබෙනවා ලබන මාස 14 වෙනිදා ඒ තමයි එළඹෙන පාර්ලිමේන්තු මැතිවරණයේ ශක්තිමත් ජනතා නියෝජනයක් පාර්ලිමේන්තුවට හම්බන්තොට දිස්ත්‍රික්කෙන් අපි ලබා දෙන්න ඕනේ ඒ සඳහාත් අපි දන්නව දැන් ඔබ සැදී පහදී සූදානම් වෙමින් අනිවාර්යෙන් ඒ වෙනුවෙන් දැන් ඔබේ මතය ඔබේ හඬ ඔබේ ඒ බලාපොරොත්තු ඔබ මේ වෙලාවේ ජනගත කරමින් ඉන්න වෙලාවක තමයි අද අපි එකට එකතු වෙලා සහෝදර සහෝදරීනි ශක්තිමත්
ඒ අපේ වැඩපිළිවෙල වෙනුවෙන් අපේ නියෝජනය නිහාල ගලප්පති සහෝදරය තුළු අපි 10 දෙනෙක් මේ දිස්ත්‍රික්කය ඔබත් එක්ක ඒ සඳහා සූදානමින් මේ වැඩපිළිවෙල අපි සාකච්ඡා කරමින් ඉන්නේ. ඉතින් අපි දන්නවා මේ දිස්ත්‍රික්කය කියලා කියන්නේ ඓතිහාසිකයි කියලා කියන්නේ හැම පැත්තෙම ගත්තොත් වටිනාකම් වලින් ගත්තොත් මේ හැම දෙයක්ම ගත්තොත් පරිපූර්ණ වෙච්ච අනිවාර්යම සබා දහමෙන් කිසිදු අපල උපද්‍රවයක් නැති වීසි කරන ඕන දෙයක් පැලවෙන කෘෂිකාර්මීය මාන්තේ මත අපේ ජීවිතය වඩා හොඳින් අපිට අරගෙන යන්න පුළුවන් වෙන විදිහට ඓතිහාසික වශයෙන් බැඳිච්ච නේද සම්පත් බහුල වෙච්ච දිස්ත්‍රික්කයක් මහ මුහුදක් එතන මස්ස අත් වෙන්න අපි දැන් ලොකු පංගුවක් අතවත් තිබුණේ මහ මුහුදක් ඒව ගොඩබිම තියෙනවා හැබැයි අපි තාමත් ගත්තොත් එහෙම පරණ විදිහට හුරුවට පුරුද්දට වගා කරන තාක්ෂණය ලෝකයේ ගොඩාක් එහාට ගිහලා තියෙනවා ඒ නිසා ඒ තාක්ෂණය අරගෙන ඇවිල්ලා අපි කෘෂිකර්මාන්ත අපි හදන්නේ කොහොමද ඒක ප්‍රතිලාභේ කොහොමද ජනතාවට අත්පත් කරගන්න කියන විද්‍යාත්මක වැඩපිළිවෙලක් හරියට ජනගත නොවුණු එවැනි වෙච්ච අවතන් වෙච්ච කෘෂිකර්මාන්තයක් තියෙනවා ඉතින් මේවා හරියට ගත්තොත් කළමනාකරණය කරන්න පුළුවන් වැඩපිළිවෙල අපි හම්බන්තොට දිස්ත්‍රික්කයේ වැඩපිළිවෙල අපි හදලා තියෙනවා ඒ විතරක් ඔබ දන්නවා මේ දිස්ත්‍රික්කයට ගත්තොත් ආදරණීය සහෝදර සහෝදරී හැම පැත්තෙම ගත්තොත් අපිට සංචාරකෙන් විදියට ගෙන්න ගන්න පුළුවන් වෙන විදිහේ ඒ ඓතිහාසික වටිනාකමක් තිබෙනවා ඒ නිසා මේ වෙලේ පරිසරයක් තිබෙනවා ඒ නිසාම අපි විශ්වාස කරනවා සම්පත් වලින් ගත්තොත් මම හැමදාම කියනවා හම්බන්තොට ලුණු මිදෙනවා කටුවන විහා කෙළවරේ තේ හැදෙනවා තේ හැදෙන ලුණුත් මිදෙන අපූර්වත්වයෙන් යුක්ත වෙච්ච දිනු දැනුමක් සහිත එවැනි අධ්‍යාපන පසුබිමක් තියෙන ඓතිහාසික වශයෙන් ගත්තොත් එහෙම එවැනි මානව ශිෂ්ටාචාරය විශ්වාස කරන පළමු හට ගැනීම පවා මේ බුමුන්දල වගේ තැනකින් හම්බන්තොට දිස්ත්‍රික්කෙ සිදු වුණා කියන ඓතිහාසික සාධක විදියට අපිට එවැනි වෙච්ච අභිමානවත් ඉතිහාසිකුත් තියෙනවා එවැනි පරපුරෙන් පැවතෙන මිනිසුන්ට අනිවාර්යයෙන්ම දේශපාලනික වශයෙන් උත් තිස්සමහරම් වගේ ප්‍රාදේශ භාවක් පළවෙනි වතාවට අපිට බලය ආරම්භ වෙලා අත්පත් කරගෙන කොහොමද පුංචි ආණ්ඩුවකින් රට කරන්න කියන ආදර්ශය දීපු විරෝධාර ජනතාවක් ජීවත් වෙන මිනිස්සුකේ පළවෙනි පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා අපිට අදත් නායකත්වයේ සපයමින් අපේ කණ්ඩායම ශක්තිමත් කරද්දී අපි හිතනවා ඔබත් එක්ක මේ වැඩේ අපිට කරන්න වෙන බාධාවල් නැහැ ඒ ශක්තියට හොඳ ප්‍රමාණවත් ඒ නිසා දූෂිතෙන් වංචනිකෙන් හොරුන්ගෙන් තක්කඩින්ගෙන් විනාශ කරන රට ඒ විනාශය කරා අරගෙන අපේ දිස්ත්‍රික්කය නැවත අපි විශ්වාස කරනවා ලුණු පැකට් හතරක් තියාගෙන තවමත් අධිවේගී මාර්ගයේ අයින් ඉන්න තවමත් කිරිහට්ටියක් ඒ මහ විශාල පාරයින් තියාගෙන ඉන්න සාමාන්‍ය අපේ ආදරේ අම්මා තාත්තගේ සහෝදරගේ ජීවිතේ කොතනින්ද ඒගොල්ලෝට පුළුවන් උනේ ඒ සංවරයේ සීමාවට ගේන්න නිසා මේවා පෙන්නලා ණය අරගෙන ඒ ණයමත් අපි හිර කරලා තියෙන ඒ සිල්දේ අපි උපයෝග කරගෙන අපි නැවත පටන් ගන්න ඕන මේක හදන්න සර් රට හැදීමේ වගකීම වෙනුවෙන් ජාතික ජන බලවේගය අපි ඔබත් එක්ක කතා කර කොට්ටාස සභාවට ඇවිල්ලා දැන් කොට්ටාස සභාවේ අපි සක්‍රීය මේ වැඩපිළිවෙල පටන් ගන්නවා ලබන මාසෙ 14 වෙනිදාන් පස්සේ රට හදන ගම හදන අපි ගොඩනගෙන ඒ පුරුදුගේ නැවත අලුත් කරන අපේ රටේ තරුණයාගේ අපේ ආදරේ අම්මා තාත්තා සහෝදරේ සහෝදරගේ බලාපොරොත්තු ඉෂ්ට කරන ඒ අනාගතය අපේ දෑත් වලින් මේ ශක්තියෙන් අපි පටන් ගන්න බිරිස්සිකේ හදන්න අන්නේ පංගු සහෝදරු සහෝදරුනේ මිදිශ්‍රිකේ අනිවාර්යයෙන්ම ඔබට මේ පංගු වෙනුවෙන් ජාතික ජන බලවේගය අපි අවුරුදු පහට ඒ වැඩපිළිවෙල හදලා තමයි අපි මේ පාර්ලිමේන්තු මැතිවරණේ අපි ඔබෙන් ඇවිල්ලා ඉල්ලන්නේ අන්නේ සඳහා සුජාත වෙච්ච ඒ වෙනුවෙන් වංචාව දූෂණ හොරකම නාස්තිය ඒ වෙනුවෙන් සෑහෙන කාලකසේ එකතු කරගත් අද්දගීම් සහිත ඒ නායකත්වයන් විසින් දැන් රට පුරාම විශ්වාස දිනාගත්තු ජාතික ජන බලවේගයට ඒ සඳහා හැම පැත්තෙම සුදුසුකම් වගේම ඒ වෙනුවෙන් අපිට අයිතිකුත් තියනවා කියලා කියන්න අනිත් අයට නැති ඒ නිසා පළවෙනි වතාවට කලින් සඳිල්ලි පිසිරු දෙනාම දැන් විපක්ෂයට තියෙන මන්ත්‍රීකමක් දෙකක් වෙනුවෙන් සඳිල්ලනකොට ජාතික ජන බලවේගයට හම්බන්තොට දිස්ත්‍රික්කෙන් පාර්ලිමේන්තුවට යන්න පුළුවන් 7 දෙනයි ලක්ෂයට එක්කෙනයි අපි විශ්වාස කරනවා දැනුත් අපිට 5කට වැඩිය අනිවාර්යෙන් තිබෙනවා හැබැයි මේක 6-7 දක්වා වැඩි කිරීම සඳහා වෙච්ච අනිවාර්යෙන්ම අපි විශ්වාස කරන ජනමතයක් ජන බලයක් බිමින් ගොඩනැගිලා දැන් ඒ වෙනුවෙන් සැදී පැහැදීන ජනතාවට අපි කියනවා සහෝදර සහෝදරනි අපි මේක හදමු මේක අපිට හදන්න පුළුවන් ඒ වෙනුවෙන් ඔබට වෙන බාධාවක් තියෙන විදියක් නැහැ ඒ නිසා පහුගේ ඡන්දයෙන් බොහෝ ද ඉගෙන ගත්තා ඒ සහෝදරත්වයෙන් පිරිච්ච ගම ඒ සහෝදරත්වයෙන් පිරිච්ච මිනිස්සු එකට එකතු වෙලා ඒ වෙනුවෙන් පොදු වැඩ පිළිවෙල
තවත් ශක්තිමත් කරගමින් ඉන්න වෙලාවේ අපි විශ්වාස කරනවා මේක අපිට අමාරු වැඩක් නෙමෙයි. තේ සඳහාම නම් අවසන් වශයෙන් ආදරය අම්මා තාත්තා සහෝදර සහෝදරියන් ඔබ පහුගිය ජනාධිපති මැතිවරණයේදී අපේ පණිවිඩය අරගෙන හම්බන්තොට දිස්ත්‍රික්කයේ ජනතාව හරියට කොහොමද වැඩ කරන්නේ කොහොමද පුරවැසියන් විදිහට මේක වෙනස් කිරීම සදායක වෙන්නේ කියන ආදර්ශය දුන්නා වගේ එන ලබන මාසේ 14 වෙනිදා ජාතික ජන බලවේගයේ ඒ පුනරුදුගේ ආරම්භය වෙනුවෙන් අපි ශක්තිමත් පාර්ලිමේන්තුවක් වෙනුවෙන් අපි 10 දෙනාගෙන්ම 10 දෙනාම සුදුසු වෙනස අපිට වෙන සටන් නැ රට හදනවා අපිට වෙන බලාපොරොත්තුවක් වෙන ඉලක්කයක් නැ ඒ නිසා ඒ වෙනුවෙන් ඒ අපේ ශක්තිය අපේ ධෛර්යය ඒ වෙනුවෙන් අපිට ලැබෙන හැම මේ අභියෝගයක්ම ජයග්‍රහණය කරගනිමින් අපේ සදහා වෙනන් නේද ලබන 14 වෙනිදා ඒ වෙනුවෙන් අපි වැඩ කරමු ඒ සඳහා ඔබට තවදුරටත් ශක්තිය ධෛර්යය වෙරවිරිය ප්‍රාර්ථනා කරමින් මම නතර වෙනවා ඔබ සිල්නඩ පොලිස් ස්ටේෂන්.